හරියල්නේ මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ කොහොමද අපි කලින් ලියුව ප්‍රෝග්‍රෑම් එක කෙටි කරන්න කියලා. අපි කලින් වීඩියෝස් එකේ කතා කරා C programming වීඩියෝස් ගැන අපි කතා කරානේ. ඉතින් මේක මේ වීඩියෝ එක කලින් තියෙන වීඩියෝ එකේ කොහොමද මේ ප්‍රෝග්‍රෑම් එක කොහොමද අපි කෙටි කරලා මේක ලියන්නේ කියලා මේ බලන්න යන්නේ. එහෙනම් ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් කරන්න, යාළුවන්ට බස් ෂෙයා කරන්න. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට යමු. අනිවාර්යෙන් මතක subscribe කරලා තියාගන්න. එහෙනම් ඉතින් අපි වීඩියෝ එක ගිය බලමු කොහොමද අපි මේක ලියන්නේ කියලා. Black Hacker Teem. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a Black Hacker Team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. හරියල්නේ අපි කලින් වීඩියෝස් එක කතා කරා කොහොමද අපේ නේම් එකක් ප්‍රෝග්‍රෑම් එක ලියන්නේ කියලා. කියන්නේ මගේ වයස ප්‍රෝග්‍රෑම් එකෙන් අවුට්පුට් කරන්නේ කොහොමද කියලා මම කතා කරා. හරි මම ඒක මතක නැති කට්ටියත් ඇති. මම ආයෙ පොඩ්ඩක් මතක් කර දීමක් කරන්න. හරිද? int කියන්නේ integer. හරිද? int එක integer කියලා දාලා age කියලා දාලා variable name එකක් දැම්මා. හරිද? variable name එක දාලා ප්‍රෝග්‍රෑම් එක රන් කරනොත් dot එකයි කොමාවයි අපි දානවා. දාලා ඊට පස්සේ මම ආයෙ මෙතනට age කියලා දාලා සමාන දාලා මොකද්ද අපේ මේ value එක දාන්න ඕනේ 21යි කියලා දැම්මා. දාලා dot එකයි කොමාවයි තිබ්බා. හරිද? තියලා අපි මෙතනට දැම්මේ මොකද්ද? my age is කියලා තමයි දැම්මේ. හරි මම දෙක ලියා ගන්නවා. my age is කියලා දාලා මෙතන මොකක්ද දැම්මේ? ප්‍රතිශත ලකුණයි d එකයි තමයි දැම්මේ. දාලා අපි මෙතනට දාන්න මොකද්ද? age කියලා. ඩොට් තිබ්බා කමාවක් තියලා දැන් අපි ලියනවා age කියලා. age කියලා ප්‍රෝග්‍රෑම් එක රන් කරා. ප්‍රෝග්‍රෑම් රන් කරාම my age is 21 කියලා අවුට්පුට් එකක් දුන්නා. අපි බලමු දැන් මේ ප්‍රෝග්‍රෑම් එක කොහොමද කෙටි කරන්නේ කියලා. හරිද? මේ ප්‍රෝග්‍රෑම් එක අපි කෙටි කරලා ලියන්නයි දයන්නේ. මම ආයේ මේක මුලින්ද ලියලා පෙන්නන්නම්. එතකොට ඔයගලන්ට තේරෙයි කොහොමද කෙටි කරන්නේ කියලා. හරිද? එතකොට මම මේ ඔක්කොම ටික මකා ගන්නවා. හරිද? ඔයගලන්ට සමහර කට්ටිය ගැටලුවක් ඇති කොහොමද අපි ප්‍රෝග්‍රෑම් එක මුලට එන්නේ කියලා. මේකේ මකලා හරිද? සම්පූර්ණයෙන්ම මකලා රන් කරන්න. රන් කරපස්සේ මේ වෙනවා අපේ ප්‍රෝග්‍රෑම් එක නැහැ කියලා. හරිද? ඊට පස්සේ බෑක් වෙන්න. බෑක් වෙලා ආයි යන්න අපේ කෝඩින් C කියන ඇප් එකට. ගියන් පස්සේ මෙතන වෙන්නවා අපි දැක්කම අපි මුලින් තිබ්බ විදිහ තමයි දැන් තියෙන්නේ. හරිද? ඊට පස්සේ අපි මෙතනට ලියමු integer int integer කියලා දාලා age කියලා දාලා මෙතනට දාමු සමානයි 21 කියලා දැම්මා. දාලා අපිට ආයෙ ඉතින් age සමාන 21 කියලා දාන්න ඕනේ. මේ ඔක්කොම අපි එකට තමයි දාන්නේ. හරිද? එතකොට අපි ඊට මොකක්ද දැම්මේ? my age කියලා දාලා is කියලා දාලා ප්‍රතිශත ලකුණයි d එකයි තමයි දැම්මේ. දාලා මෙතනට කමාවක් දාලා age කියලා තමයි ටයිප් කරේ. හරිද? මෙතන 21 තැනට අනිවාර්යෙන් මේ ඩොට් එක කවා තියන්න නැත්නම් ප්‍රෝග්‍රෑම් රන් කරන්නේ. හරිද? එතන අපි රන් කළාම අපේ ප්‍රෝග්‍රෑම් එක හරිද? age
my age is 21 දැම්මා. හරිද? මේ 21 දැක්කම ලං වෙලා තියෙනවා. හරිද? ඒතර ඒක මොකද කරන්නේ? හරියන්නේ ඊට පස්සේ මේ අපි රන් කරන කලින් මෙතන මේක බලන්න. හරිද? මෙතන මේ ලං වෙලා තියෙනවානේ. තියෙනත අපි ඒක දුරස් කරලා ඔන්න රන් කරන ප්‍රෝග්‍රෑම් එක. හරිද? ප්‍රෝග්‍රෑම් රන් කරාසේ my age is 21 තිබ්බා. හරිද? එතකොට අපි කලින් දැක්කනේ එකට එක ගෑවිලා තිබ්බයි කියන්නේ මොකද උනේ? මේ ප්‍රතිලාගුණයි අපිට ඊයක අපි මෙතන අපි ඉඩසක් තිබ්බේ නැතුව තමයි රන් කරේ. එතකොට තමයි මේ වැරද්ද පෙන්වන්නේ. හරිද? එතකොට මතක තියාගන්න මෙතනින් ඉඩසක් තියාගන්න. හරිද? ඉඩසක් තියා රන් කරන්න. රන් කවස් දැක්කනේ my age is 21 කියලා අවුට්පුට් වුණා. හරිද? ඊට පස්සේ මම මේක ෆුල් කොපි එකක් දාගන්න. හරිද? අපි termux එක රන් කරන්නත් එපේ. ෆුල් කොපි එකක් දාගෙන අපි යනවා termux වලට. termux වලට ගිහිල්ලා එතකොට ගහන්න මොකද්ද? මේ වනාති කට්ටින මතක ඇති. nano එක දාලා nano ෆයිල් එක ඕපන් කරා. අපි කොපි කරන ප්‍රෝග්‍රෑම් එක උතන දුන්නා c2 එකයි s එකයි දුන්නා. දීලා hello.c කිය දාලා enter එක දුන්නා. ආයි y දුන්නා. y දිය c2 එකයි x එකයි දීලා අපි ඔන්නයි මුලට ආවෙන්න කොහොමද ගහන්නේද? clang කියලා hello.c කියලා දාලා ඔන්න ප්‍රෝග්‍රෑම් එක රන් කරා. හරිද? රන් කරලා .aleira.a.out out කියලා දාලා ඔන්න ප්‍රෝග්‍රෑම් එක රන් කරන් පස්සේ ඔයගලන්ට දැන් පේනවා අපි හදපු ප්‍රෝග්‍රෑම් එක රන් කරා. හරිද? එතකොට අපි මම මේ වීඩියෝෙන් කතා කරේ කොහොමද අපි කලින් ලියපු ප්‍රෝග්‍රෑම් එක කෙටියෙන් ලියාගන්නේ කියලා. වීඩියෝ එක නම් subscribe කරන්න, යාළුවන්ට බලන්න, share කරන්න. වීඩියෝ අනිවාර්යෙන් වීඩියෝ එකෙන් දැනුමක් ගත්තම like කරන්න, comment කරන්න. අපේ කලින් වීඩියෝස් ඔයගොල්ලෝ දකින්නද මේ black hacker team එකේ අලුත් වීඩියෝස් වගේ ගෙනාව අපේ member ලගේ. හරිද? black hacker team එකේ member ලගේ වීඩියෝස් ගෙනාවා number ban කරන එකක් සහ phone එකට අපි phone එකෙන් file එකක් හදලා කොහොමද phone එක අපි storage එකක් reset කරන්න කියලා. ඒ කියන්නේ storage file එකක් අපි අයින් කරන්න කියලා කොහොමද කියලා බැලුවා. හරිද? බැලුවා නැත්නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එකක් කියලා බලන්න. වීඩියෝස් වල playlist වලට ගිහිල්ලා. හරිද? එහෙනම් ඉතින් අපි කියලා ඉන්න අපි ඊළඟ වීඩියෝ හමු වෙමු.